මේ තියෙන්නේ අල්ටිමේට් වොෂ් ඇන්ඩ් වැක්ස් එකක්. ඉතින් මේකත් ඔයාට ගන්න පුළුවන් මාලි ට්‍රේඩින් එකෙන්. මාලි ට්‍රේඩින් එකෙන් කරන මැගුවර්ස් බ්‍රෑන්ඩ් එකේ තියෙන ප්‍රොඩක්ට්ස් මොනවද කියලා බලමු. ඉතින් මෙතන තියෙනවා වැක්ස් වර්ග රේන්ජ් එකක්ම. ඉතින් මෙතන තියෙනවා මුලින්ම ගත්තාම ගෝල්ඩ් ක්ලාස් එකේ එන ප්‍රීමියම් ලික්විඩ් කූලර් වැක්ස් එක. ඊළඟට තියෙනවා මැගුවර්ස් එකේ සෙරමික් වැක්ස් එක. මේවල මම ප්‍රොඩක්ට් වයිස් ඔයාලට වෙනමම ඩීටේල් වයිස් පෙන්නන්නම් මොනවද මේකෙන් කරන්න පුළුවන් කියලා. අල්ටිමේට් ලික්විඩ් වැක්ස් එක, ඒකත් මෙතන ඔයගොල්ලන්ට ගන්න පුළුවන්, පර්චේස් කරන්න පුළුවන්. ඊළඟට තියෙනවා ගෝල්ඩ් ක්ලාස් එකේ එන වැක්ස් එක. මේකත් එක වැක්ස් වර්ගයක් තමයි. ක්වික් ඩීටේල් කියලා එන්නේ. මේකේ ගොඩක් ඩීටේල් එක එම්බොස් කරලා දෙනවා ඔයාගේ තියෙන කාර් එකේ. ඉතින් ඔයාගේ ලක්ෂරි කාර් එකක් නම් තියෙන්නේ, මෙන්න තියෙනවා හොඳ ඔප්ෂන් එකක්. ඔයාගේ කාර් එකේ ටයර්ස් වලට ටයර් ජෙල් එකක් බලනවා නම් මෙන්න තියෙනවා මැගුවර්ස් එකේ එන එන්ඩියුරන්ස් ටයර් ජෙල් එක. මේකත් ඔයාට මාලි ට්‍රේඩින් එකෙන් පර්චේස් කරන්න පුළුවන්. මෙතන වැක්ස් වර්ග, පොලිෂ් වර්ග ගොඩක් තියෙනවා. තව එකක් තියෙනවා වෝටර් බීඩ් බූස්ටර් කියලා පොලිෂ් වර්ගයක්. තව ටයර් පොලිෂ් වර්ග එකක් තියෙනවා. තව මට මෙතනින් පේන දෙයක් තියෙනවා මේ සෙරමික් ඩීටේල් එකක්. අර කලින් මම පෙන්නපු වගේම ලික්විඩ් බොටල් එකක් තමයි මෙතන තියෙන්නේ. ඔයාගේ සීට් එකේ ලෙදර් සීට් එකේ රිලයබිලිටි එකට බලනවා නම් මෙන්න තියෙනවා තවත් මැගුවර්ස් එකෙන් එන පොලිෂ් එකක්. මේකට කියන්නේ ගෝල්ඩ් ක්ලාස් ලෙදර් කන්ඩිෂනර් කියලා. ඉතින් මේ වගේ පොලිෂ් වර්ග, වැක්ස් වර්ග වගේම තව දෙයක් තියෙනවා කාර් වොෂ් එකට හරියන්න. ඉතින් මේ වගේ වැක්ස් වර්ග, කාර් පොලිෂ් වර්ග හැම ප්‍රොඩක්ට් එකක්ම ඔයාට මාලි ට්‍රේඩින් එකෙන් පර්චේස් කරන්න පුළුවන්.